मित्रवरुणि अदसिट वीडियो की कथाकर बलापुरत्वा संगीत निर्माण कर्वांगे ऐतिहासिक ओवनट मे तमंगे संगीत निर्माण विनवेन कतृभाग लागे कोहमद गीनक पिलिबंधव मे पिलिबंधव मम मीट बेरकर वीडियो वल यम यम संधान कलाट मितन सिट मम किस्याम सविस्तरात्मक वीडियो की मे ऐतिहासिक लागिन पिलिबंधव कथाकर बलापुरत्वेन संगीत निर्माण कील गीत गीत वल इतकोट निर्माण कर्व इन अभी दंडतर में हतर दिन एक्कीन गीत निष्पादने कौर मुदलवेदरला इलाट गीते लियांडोना गीते संगीतवत्कोना सह गीते गायनाकोना मे अंश हतरम एक बुद्धल कर्णवस्था तेनो हतर दिन कर्णवस्था तेनो तुंदन खो दिन कर्णवस्था तेनो कोहमनाउत मे हेम अंश एक ऐतिहासिक लभियुत इकटपिक कर्तृभाग लभियम गीत वाल कर्तृभाग लभियम एक आर्थिक ऐतिहासिक सदाचारात्म ऐतिहासिक पिलिबंधो अभी इतर कथाकरण मुदल लभ्यम इतर कथाकरण आर्थिक ऐतिहासिक पिलिबंधो इतकोट मे आर्थिक ऐतिहासिक लभियुक्ति किसियम गीत विद्युत माध्यम प्रचार किरीमेदी प्रसंग वेदिकावक मुदलट गायना किरीमेदी एवागेम विद्युत माध्यवल एम गीत नवत आधुनिकीन लवा गायना करवा प्रसिद्ध करवीम स विशेषम वर्तमान वनकुट समाज माध्यवल डिजिटल प्लेटफॉर्म डिजिटल अवकाशयांगि प्रचार वीमयन कारणावली मे गीतवल ऐतिहासिकवंट ओयकेपु हतर दिनाटम ऐतिहासिक लंकावतुल लबागंड पुलवंकम तीन लंकावे तीन नीति पद्धति हेटेट मे नीति हदलतीने श्रीलंकावे जातिक बुद्धिमय देवल कार्यालय मगि इतकोट मे ऐतिहासिक मे गीत निर्माण कर्वंट लबादीम संधा श्रीलंकावे जातिक बुद्धिमय देवल कार्यालय मगिन बलय पौरपु आयतन दिखा तीन मे आयतन दिखे सिंहलिंग नमकीय भीम महा अपभ्रंश नमु एक सिंहलिंग तीन नमत मम एक इंग्लिशीन केटिकल लगीन नमत कि आयतन दिखा तीन एक आयतन अतम श्रीलंका संगीत कर्तृ संगीत निर्मातृ हा प्रकाशक इंगे संघ में मेक अंदुना एक्फो श्रीलंका कील एक मन नवत गया श्रीलंका संगीत कर्तृ संगीत निर्मातृ हा प्रकाशक इंगे संघ में एक्फो श्रीलंका कील मेक इंग्लिशीन केटी अंदुना ACPO SL मे आयतने मगिंग गीत निष्पादकिंगे एवगेम गीत रचकिंगे सह संगीत अध्यक्ष वृंगे ऐतिहासिक लबादेन अनेक आयतने तमय गीत निर्माणक केंद्र गीत निर्माणक केंद्र की आयतने एक ओस्का इला मत की ओस्का आउटस्टैंडिंग साउंड क्रिएशंस क्रिएटर्स एसोसिएशन इतोट मे आयतन दिखा तीन मे पशु की उसका आयतने आहलतीन विद्यट गायक गीत ऐतिहासिक लबादीन मे आयतन दिख अध्यक्ष मंडल सभापति वरीक्ष अध्यक्ष मंडल विशिंग पालनेकर लबन मे राज्य नवन संविधान वल्टवाड़ मे दिख समागम दिखा खेतीट तमय मेरे अटी ल्यापन चुलातीन उठ संपूर्ण नीति मे बल तीन मे आयतन दिख पेहिटवलती कोलंब नवलोक रोहल गुडने गिलेकोलसन महाली मम लिपिनियन सह ये विस्तर डिस्क्रिप्शन के संधानकर बलापुरत इतकोट मे आयतन दिख पीलिबंधुतम मम मुलिम कथाकर बलापुरत मे आयतन दिख कार्यभारियतम मंगारोट मुलिंक विदिट संगीत निर्माण कर अंगे ऐतिहासिक अंगे कर्तृभाग लबादी ये कर्तृभाग लभिन मुनवेन्द श्रीलंका प्रचार एवं गुआंगुदी सह रूपवाहिनी गीत एवगेम लंकावपुरा मुदलट प्रसंगवल एलिमानो शालावल उत्सववल पवा मुदलट गीत गायना करण ए उपयन मुदलिंग ए गायक मे मुद्र लभन ए उपयन मुदलिंग लभेन्डोन गीत रचकींट सह संगीत अध्यक्ष वरुट गीते निष्पादक उंगे ऐतिहासिक ग्वांगुदुलिये सह रूपवाहिनी गीत प्रचार भीमेदी ये प्रचार एक वार एकट किसिया मुदल नियम गलती नो मे तुंदे नाटकवान इतनदी गीते निष्पादक आगे कार्य मगेर लतीनो मम दंड तरमी
එහෙම වෙන්නත් පුළුවන් හැමාට ඉන්නත් පුළුවන් එක අයිතිකරුවෙකුට ගුවන් විදුලියේ ගීතයක් ප්‍රචාරය වීමේදී රුපියල් 6ක මුදල් ඒ කියන්නේ ගීත රචකයාට අයයි ගායකයාට අයයි සංගීත අධ්‍යක්ෂවරයාට රුපියල් 6 ඒ වගේම රූපවාහිනී මාධ්‍යයේදී ඒක එකයකට රුපියල් 20 බැගින් බෙදියනවායි කියලායි ආරංචිය මේ තොරතුරු විශේෂයෙන්ම ඔබට සංගීත නිර්මාණ ශාස්ත්‍රයේ දැනට ඉන්න අයටත් ඒ වගේම ඉදිරියේදී මේ ශාස්ත්‍රයට එන්න බලාපොරොත්තු වන අයටත් ඒ වගේම මේ පිළිබඳ උනන්දුවක් දක්වන අයටත් බොහොම වැදගත් වෙනවා ඒ ආයතනයේ දුරකථන අංකයේ සහිත විස්තර මම ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කිරීමට බලාපොරොත්තු වෙනවා එතකොට මේ මුදල් ඒ රූපවාහිනී සහ ගුවන්විදුලි ආයතන වලින් මේ ආයතන දෙකට යවනවා ඒ වගේම ප්‍රසංග වේදිකාවල් වලදී ඒ උපයන මුදල ඒ ලැබිය යුතු මුදල ඒක අය කරගෙන ඒක මේ ආයතනවල ලැබිය යුතුයි නමුත් මේ යාන්ත්‍රණය තාම අපැහැදිලි කොළඹ සහ ඒ තදාසන්න ප්‍රදේශවල පවත්වන ඒ මුදලට පවත්වන සංගීත ප්‍රසංගවලදී ඒ කතුරු භාග සඳහා හිමි යුතු මුදල් මේ ආයතන දෙකට ලැබුණත් කොළඹින් බැහැර ප්‍රදේශවල මේ මුදල කාර්යාකාරව ලැබිය යුතු ක්‍රමවේදයක් හදලා නැහැ ඒ වගේම මේ මුදල කොපමණක්ද කියලා ගණනය කරලා නැහැ ආරංචිය හැටියට කොහොම නමුත් යම් කිසි දෙයක් සිද්ධ වෙනවා මොකක්වත්ම නැතුව ඉන්නවට වැඩිය යම් කිසි දෙයක් සිද්ධ වීම හොඳ නිසා කොතනකින් හෝ ආරම්භ කිරීම හොඳයි අර ගුවන් මුදලියේ සහ රූපවාහිනී මුදලක් තීරණය කරලා තිබුණාට ওই ප්‍රසංග වේදිකාවල් වලදී ගෙවන මුදල පිළිබඳව ඒ කතුරු භාග හැටියට අර ආයතන දෙකට ඉදවි යවිය යුතු මුදල පිළිබඳව කිසියම් නිගමනයක් ගණනය කිරීමක් තීරණයක් නැති බවයි ආරංචිය. නමුත් කිසියම් මුදලක් යම. ඒ වගේම දැන් මෙතනදී මේ ආයතන දෙක මොන දෙන ගැටලුවක් තමයි මේ ආයතන දෙක කිසියම් සත්භාවයකින් මේ කටයුතු කරනවා කියලා අපි හිතමුකෝ. මේ ආයතන දෙකට ඒ කොච්චර සත්භාවයෙන් කළත් කිසියම් ගැටලුවකට මොන දෙන සිද්ධ වෙනවා අර රූපවාහිනී සහ ගුවන්විදුලි ආයතන වලින් ওই ප්‍රසංග පවත්වන ඒ සංවිධායකවරු මුදල් යවන්නේ ගීතයේ නම පමණක් දාලා. ඒ අය මේ ගීතයේ අර අයිතිකාරයන්ගේ ගීත රචකයන්ගේ සංගීත අධ්‍යක්ෂවරුන්ගේ ගායකයන්ගේ සමහරලාට ගායකයාගේ නම නම් ඉතින් ගීතය අඳුනගත්තාම කෙනෙකුට පුළුවන් දැනගන්න අර අනෙක් ශිල්පීන් දෙන්නාගේ නම් සඳහන් වෙන්නේ නැහැ ගීතයේ නම විතරයි. ඒ නිසා මේ මුදල් මේ අයට ගෙවන්නේ කොහොමද කියන එක මේ ආයතනයට ගැටලුවක් වෙලා තියෙනවා. ඊටත් පළමුව මේ ආයතන දෙකේ තමන් සමාජිකත්වයේ ලබා ගත යුතු වෙනවා. ගීත රචකයන් සංගීත අධ්‍යක්ෂවරුන් ගායකයන් සහ මේ ගීත නිෂ්පාදකයන් මේ ආයතන දෙකේ තම තමන්ගේ තොරතුරු සහිතව ඒ ආයුධම් පත්‍රයක් පුරවලා සමාජිකත්වයේ ලබා ගන්න පුළුවන් මේ ආයුධම් පත්‍රය ඔන්ලයින් මාර්ගයෙන් ඔබට ගෙන්නා ගන්න පුළුවන්. ඔන්ලයින් කියන්නේ ඒක මේ මොකද WhatsApp මාර්ගයෙන් ඒක ඔබට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ තොරතුරු ඔබ ලියාපදිංචි සමග ඔබ ලියා ඇති ගීත, ඔබ සංගීතවත් කර ඇති ගීත, ඔබ ගායනා කර ඇති ගීත, ඔබ නිෂ්පාදනය කර ඇති ගීත පිළිබඳව සඳහන් කරලා යවන්න ඕන. ඒ ආයුධ පත්‍රයේ විස්තර සඳහන් වෙනවා කලියුත්‍ය කොහොමද කියලා. ඒතකොට ඒ තොරතුරු ඒ ආයතනට ගියාම ඒ ආයතන තුල තියෙන දත්ත පද්ධතියක්, ඒ කියන්නේ කිසියම් දත්ත පාදමක් හදලා තිනවා. ඒ අනුව අර ගුවන් විදුලිසා රූපවාහිනී ආයතන වලින් අර ප්‍රසංග සංවිධායක වරුන් අර ගීත සඳහන් කරලා එවන මුදල් එතකොට ඒ ගීතේ අයිතිකාරයන්ට බෙදලා ඒ ලැබිය යුතු මුදල් සාධාරණව ඔවුන්ගේ ගිණුම් වලට බැර කිරීමේ කටයුත්තක් ඔවුන් සිද්ධ කරනවා. ඔවුන් ඒක මේ වන විට සිද්ධ කරමින් පවතිනවා. ඔවුන්ගේ මුදල් කාර්තුවෙන් කාර්තුවට ඒ අයගේ ගිණුම් වලට දානවයි කියන තොරතුරු මා වෙත ලැබිලා තියෙනවා. මම විශ්වාස කරනවා ඔවුන් ඒ විදිහට කරනවා ඇති කියලා. ඒ නිසා පළමු කොට මේ වීඩියෝවෙන් මම සඳහන් කරේ ඒ ආයතන දෙක පිළිබඳ හඳුන්වා දීම සහ ඒ ආයතන දෙකේ ඔබ සමාජිකත්වයේ ලබා ගත යුත්තේ කොහොමද කියලා. ඊළඟ වීඩියෝ වලින් තව තවත් තොරතුරු ඉදිරිපත් කිරීමට මම බලාපොරොත්තු වෙනවා. මම ෂෙල්ටන් මහසූරිය.